කෝධය ඇති වෙන හේතු වෛරමනාප ඇති වෙන හේතු 10ක් බුදුරජාණන් වහන්සේ දක්වා තිබෙනවා. ආඝාත වස්තු සූත්‍රය කියලා දේශනා සූත්‍රයක් තිබෙනවා අංගුත්තර නිකායේ. ඒක දැක්කේ තමන් පිළිබඳව අතීතයේ මට මේ පුද්ගලයා කවර ආකාරයක හරි අනත්‍ය සිදු කළා කියලා ඒ විදිහට අමනාප නොබස්නාලා නැත්නම් කෝධ වෛරය ඇති වෙන්නට පුළුවන්. දැන් මේ පුද්ගලයා කරනවා කියලා තේරෙන්නට පුළුවන්. පසුවට මේ පුද්ගලයා මට මෙහෙම කරයි කියලා ඒ විදිහට ආඝාතයක් නැත්නම් වෛරයක් කෝධයක් ඇති වෙන්නට පුළුවන්. ඒ තමයි දැක්කලා දැන් කළා පසුවට කරනවා කියලා. ඒ වගේම මිතුරන්ට හිතපත් අයට මෙහෙම බඩ දැක්කලා දැන් කරනවා මතුවටක් කරා කියලා එහෙම තියෙන්න පුළුවන්. ඒ වගේම හතුරු අයට යහපතක් කළා කියලා. ඒක කලින් දැන් කරනවා කියලා පසුවට කරනවා කියලා එහෙම කෝධ වෛර ආදී තියෙන්නට පුළුවන්. නම් ඊට අමතරව අස්ථානේ කිසිම හේතුවක් නැතුව යම් කිසි කෙනෙකුගේ හිත තුළ ආඝාතයක් තරහක් වෛරයක් ඇති වෙන්න සිදුවෙන්නේ. එතකොට මෙහිදී මේ භාවනා කරන පිළිසෙන් නෙවුණත් ගෙවල් දොරවල් වල සිටින කෙනෙකුට උනත් නොඑක ආකාර නින්දා අපහාස අපදේශ ආදී ඇති වෙන්න සිදුවෙනවා. නැති වෙනකොට තමන් කල්පනා කරන්නට හොඳ නැහැ මේ බණ්ණ පුද්ගලයාගේ දෝෂාරෝපණය විවේචනය කරන පුද්ගලයාගේ වරද කියලා. තමන්ගේ වරද තමන්ට ඒ විදිහට නින්දා පහස අපදේශ ආදී ඇසෙනවා නම් තමන් යම් කිසි වරදක් කරලා තියෙනවා. එතකොට ඒ වරදට තමයි මේ තමන්ට දඬුවම් ලැබෙන්නේ. තමන් වැරදිකාරය කියලා හිතනවා නම් ඒ බණ්ණ දෝෂාරෝපණය විවේචනය කරන ආදී අය කෙරෙහි කිසිම තරහක් ඇති වෙන්නේ. තමන්ගේ වරද තමන් පිළිගන්නවා. එහෙම නැත්නම් අපි හිතමුකෝ අති අස්ථානයේ කිසිම තමන්ගේ වරදක් නැතුව කෙනෙක් මේ විදිහට කටයුතු කරනවා කියන්නේ. ඒ තමන්ගේ වරද. ඒ තමන්ගේ වරද කියන්නේ අතීතයේ යම් කිසි අකුසල කර්ම තමන් කරලා තියෙනවා වෙන්න පුළුවන්. අතීතයේ කරන අකුසල කර්ම වල විපාක ශක්තියෙන් තමයි තමන්ට මේ ඵල දෙන්නේ. බුදුනත් එහෙම. බුදුරජාණන් වහන්සේට ඒ වගේම බුදුරජාණන් වහන්සේ අතුරු සියලුම භික්ෂුන් පිරිසට අග්‍රශාවක මහා ශාවක ආදී මහා උතුම් රහතන් වහන්සේලාට පාරවත් යන්නට බැරි වෙන විදිහට සතියක් පුරා දෝෂාරෝපණය නින්දා කරන එක් අවස්ථාවක බුදුරජාණන් වහන්සේගේ ශ්‍රවණ ගංගාස් දැක හිටපු මිනිස්සු මේ උන්වහන්සේගේ ඉද්ධිපාතිහාරය යමක මහා පාලහර යමා මහ පෙරහැර වැනි දේවල් දැකපු මිනිස්සු මේ විදිහට දෝෂාරෝපණය කළේ. උන්වහන්සේගේ උතුම් ධර්මය අසතු මිනිස්සු ඒ විදිහට බුදුරජාණන් වහන්සේට දෝෂාරෝපණය කළේ. මේවා වළක්වන්නට බෑ. කර්මානුකූල යම් කිසි දෙයක් සිදු වෙනවා නම් ඒ ආකාරයෙන් සිදු වෙනවා. ඒ නිසා තමන් අතීතයේ එවැනි අකුසල කර්මයක් කරලා තියෙනවා. ඒ අකුසල කර්මයේ විපාකයි මට මේ ලැබෙන්නේ කියලා කල්පනා කරන්න ඕනේ. එහෙම කල්පනා කරනකොට තමන්ට තේරෙනවා තමන්ගේ අකුසල කර්මයේ ගෙවා දැමීමට මේ පුද්ගලයා මට උපකාර වෙනවා. ඇත්ත වශයෙන්ම ඔහු අපිට උපකාර කරන්නේ අපකාරයක් නෙවෙයි. අපට අනර්ථයක් නෙවෙයි සිදු කරන්නේ. අපේ කර්මය ගෙවා දැමීමට ඒ උපකාර වෙනවා. ඒ වෙලාවේ කලේ නැත්නම් ඒ විදියට ඇසුරුම් නැත්නම් අපේ කර්මය තව තියෙනවා. ඉදිරියේ කවදා කොයි ආකාරයෙන් ඵල දෙයිද කියන්න දෙන්නේ නැහැ. ඒක නිසා අපේ කර්මඵල දෙනවා අපට කියලා හිතනවා නම් එතකොටත් ඒ විදියට හිතන්නට වෙන්නට පුළුවන්කම ලැබෙනවා. ඊට අමතරව අතීතය ගැන කල්පනා කරන අතීතේ මට ගැව්වා බැන්න ආදී වශයෙන් අතීතයේ සිදුවෙච්ච දෙයක් කවදාවත් නොසිදුවෙච්ච දෙයක් කරන්නට කිසිවෙකුට හැකියාවක් නැහැ. අපිට හිතාව නින්දාට පසුත වෙන දෙයක් Tamanට හෝ Tamanගේ අසුරු කරන කෙනෙකුට හෝ සිදුවනවා කියලා. ඒ දේ සිදුවෙච්ච එක සිදුවලා ඉවරයි. කවදාවත් ඒක නැති කරන්නට අපිට හැකියාවක් නැහැ. අතීතය අල්ලාගෙන අපි ඒ අතීතය අල්ලාගෙන දුක් විඳිනවා නම් පොළොවයි ඇති කරගන්නවා නම් ඒක අපේ මූලිකම. අතීතං නාන්වාදමෙය නප්පටිකංකේ අනාගතං යදතේතං පරිණාන්තං නප්පත්තං අනාගතං ආදී වශයෙන් බුදුහාමුදුරුවෝ දක්ව අවස්ථාවක් තිබෙනවා. බද්දේ කරතරු සූත්‍රවල මේ ගාථා තිබෙනවා. අතීතං නාන්වාදමෙය අතීතයට හිත දුවල වැඩන්නේ අතීතයේ වැළෙලා ගිහිල්ලා. අතීතං නාන්වාදමෙය නප්පටිකංකේ අනාගතං යදතේතං පරිණාන්තං යමක් අතීතේ නම් මේක ප්‍රහීන වෙලා නැති වෙලා නිරුද්ධ වෙලා ඒක ගැන හිතා ඉන්නේ කිසිම තේරුමක් නැහැ. සිදුවෙච්ච දේ සිදුවන එකට කරන්න දෙයක් නෑ. ඒ විදිහට කල්පනා කරලා බලන්නට ඕන. ඊට අමතරව තමන් කල්පනා කරන්න ඕනේ තමන් වැරදිකාරයයි කියලා පරමාත්මය වශයෙන්. අපි හිතමු කෙනෙක් තමන්ට නින්දා පහස දෝෂාරෝපණය කරනවා කියලා.
ඒ දෝෂාරෝපණය කරන අය හිතන්නේ ඒ ජයග්‍රහණය කළයි කියලා. ජයං වේ මඤ්ඤති බාලෝ වාසාය පරුසම්බණං. අනිත් අයට පරුෂ වචනෙන් කෝදෙන් වරෙන් බණිනේට නැත්තම් නිලාපාසාදික කරන විට ඒ අය හිතන්නේ ඒ අය ජයගත්තයි කියලා. ජයං වේ මඤ්ඤති බාලෝ. බාල මිනිස්සු ඒ විදිහට හිතන්නේ. බාල කියන්නේ මෝඩ මිනිස්සු. ජයං වේ තස්ස තන්නෝති යාති චික්ඛා විදානතෝ. යම් කෙනෙක් ඉවසීමේ ගුණය ගැන සිහිපත් කළා ඒක ඉවසනවා නම් එයා තමයි ජයග්‍රහණය කරන්නේ. ලෝක සත්‍යය එහෙම ජයග්‍රහණයක් නෙවෙයි බලාපොරොත්තු වෙන්නේ. කාට හරි බනිනවා නම් තමනුත් බන්න එකට එක කරනවා. ඒ විදිහට කරලා ඒ ජයග්‍රහණ බලාපොරොත්තු වන්නට යන්නේ. ඒකෙදී ඒ ජයං වේ මඤ්ඤති බාලෝ ජයක් කියලා මෝඩෝ හිතන්නේ. බුදුරජාණන් වහන්සේගේ ශාසන ප්‍රතිපත්ති ගෝඨනය කරන අය උන්වහන්සේගේ ධම්මයට අනුව පිළිපදින අය එහෙම නෙවෙයි. කවරෙක් කවරවත් දක්කලා එතකොට ඒ අය කෙරෙහි කිපෙන්නට යන්නේ ආපසු එකට එක කරන්නට යන්නේ. එහෙම කරනවා නම් තමන්ම ඒකේ වැඩිකාරයෙක් වෙනවා. ඔය පොතේ දැක්වූ උපමාවක් එක්ක අවස්ථාවකදී මම කියවලා තිබෙනවා. කෙනෙකුට තරහ ගිහිල්ලා අපි නිඳා කරනවා නම් බනිනවා නම් දානවා නම් මොකක් හරි කරන්න යනවා නම් ඒක හරියට ගිනි අඟුරු අරන් අර අතින් අපි දෙකෙන් ගිනි අඟුරු අරගෙන ඒ පුද්ගලයාට අපි යම් කිසි පීඩාවක් කරන්නට යනවා. ඒ මිනිහට පීඩා කරන්නට ඉස්සෙල්ලා තමන් පීඩාවටපත් වෙලා. මොකද පිච්චිලා ගින්දර අඟුරු ගන්න විතරයි. නැත්තම් අසෝචි අරගෙන තව කෙනෙකුට දහන්න යනවා වගේ. ඒ මිනිස්සයා දුබදාමන තත්ත්වයට අපවිත්‍ර තත්ත්වයට පත් කරන්න දේශ තමන්ගේ අත්වල ඒ ජන්ම ගෑවිලා තියෙනවා. මේ විදිහට කල්පනා කරලා බලන්න ඕනේ. මේ කල්පනා කරලා බලනකොට කිසිම අවස්ථාවකදී තරහ පොද වෛරය ඇති නොකරගෙන ඉන්නට පුළුවන් ශක්තිය ලැබෙනවා. ඒකට අමතරව ක්‍රෝධ වෛර ආදී කරන පුද්ගලයෙක් කිපෙන පුද්ගලයෙකුට අපි කිපෙනවා නම් ඒ කිපෙන පුද්ගලයාට වඩා අපිටයි පාඩුව අපි වැඩිකාරයි. තස්සීන තේන පාපියෝ යෝකුත්තම් පරිපුජ්ජති කුද්දං අපටි කුජ්ජන්තෝ සංගාමං ජේති දුද්දයන් කියලා බුදුහාමුදුරුවෝ දැක්වූ ගාථාවක් තියෙනවා. ක්‍රෝධ වෛර පිටිලා සිටින කෙනෙකුට අපිට කිපෙනවා නම් ඒකේ අනර්ථය බොහෝ විට ලැබෙන්නේ Taman තමයි. ඒක සියයමානත්වය ලැබෙන්නේ Taman තමයි. එතකොට ඒ කුද්දං අපටි කුජ්ජන්තෝ කිපුණු පුද්ගලයාගේ නොකිපී සිටින්නට පුළුවන් නම් සංගාමං ජේති දුක්ඛයන් දිනන්නට අපහසු සංගාමයන් දිනුව පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒක නිසා තමන් කල්පනා කරන්නට ඕනේ මේ ලෝකයේ තියෙන අය ලෝකයේ සිටින අයට හසුරවන්නට බෑ. අපේ අදහස් වලට අනුකූලව ඒ අය හැසිරෙන්නේ නැහැ. දුස්සීලෝ විභෞචනෝ බොහෝ තත්ත්ව දුස්සී. සිල්වත් ගුණවත් ඉවසීම කරුණාව මෛත්‍රිය පුරුදු කරන අය ඊටම දුර්ලභයි. ඒ නිසා තමන් ඉවසීම කරුණාව මෛත්‍රිය මේ සමාජයේ ඉඳගෙන පුරුදු කරන්නට ඕනේ කියන අදහස තමයි ඇති කරගත යුතු. එතකොට පුළුවන් ඔය සෑම අවස්ථාවකදී මේ ගැන නොසිතා කල්පනා කරන්නේ නැතුව නැවත සිත දුෂ්‍ය කරගන්න නැතුව සිත පිරිසුදු තබාගෙන ඉන්න. නැත්තම් මේ වෙන අකුසල් පිරෙන්නේ. ඒ අකුසල් පිරීම නිසා ඒකාන්ත වශයෙන්ම නැවත දුගතිගාමී වීමට සමහරට තමන්ට සිදු වෙනවා. ඊට අමතරව විපාක සත්‍ය නිද්දවන්නට සිදු වෙනවා. ඒක නිසා පුළුවන් තරම් දුරට නින්දා පහස ආදී කරන්නේ සාධන පීඩා ආදී කරන්නේ ඔය විදිහට නිසිපරිදි මනස මෙහෙවන්නට පුරුදු වෙන්න ඕන. තමන්ගේ වරද තමන් දකින්න ඕන. ඒක අමතරව පරමාර්ථ වශයෙන් බලනවා නම් ඔයිට වැඩි ගැඹුරු කාරණාවක් තියෙනවා. මේක මේ ඔක්කොටම තේරෙනවා දෙන්න පුළුවන්. මේ තේරෙන අයටවත් ඒක තේරුම් ගන්නට පුළුවන් වෙයි සමහර විට. දැන් යම් කෙනෙක් අපිට නින්දා පහස අපකීර්තික ඇති කරනවා කියලා හිතමු. අපි ඒ තත්ත්වයට බඳුන් කරනවා. එහිදී මොනවද සිදුවන්නේ? ඒ පුද්ගලයා යම් කිසි වචන ටිකක් පිට කරනවා. ඒ වචන අපේ කනේ ඇවිල්ලා වදිනවා. ඉතින් ඕක දැනීමක් ඇතිලා නැතිලා යනොච්චරයි. අපි හිතමු කුරුල්ලෙක් හඬන සද්දයක් අහනවා කියලා. ඒ සද්ද කනේ වැදුනේ නැතුණා. නැත්තම් අපි දෝ වාහනයක සන්න සද්දයක් හඳුනන ඒක ඇතුණා පැවතුණා නැතුණා. ඒ සද්දේ එල්බීගෙන අපේ සිතේ ටිකක් ඇතිලා නැතිලා ගියා. කවුරු හරි බැන්නත් එක්කෙනෙක් අපවාද කළත් එක්කෙනෙක්. ඒ වගේම තමයි කවුරු හරි ප්‍රශංසා කළත් එක්කෙනෙක්. ඒ නිന്ദා අපහාස ඒ වගේම කීර්ති ප්‍රශංසාදී අනුන්ගේ තමන්ගේ නෙවෙයි.
ඒක කල්පනා කරන්න. ඒක කියන පුද්ගලයෝ සතුයි ඒවා. තමන්ගේ දේවල් නේ තමන් කොහෙවත් යන දෙයක් උපාදාන කරනවා. උපාදාන කරගෙන මේ මට සිදු වුණා කියලා හිතනවා. මෙතන මේ අකොච්චිමන් අවදිමන් මට බැන්න මට ගැහුවා නැත්නම් අජිනිමන් මාව පෙරදුවා අහසිනේ මගේ දේවල් හැරගත්තා. මේ මගේ මට එනි අදහස් තිබෙන නිසා තමයි මේ ඔක්කොම ආරවල් විවුල් පැනන්නේ. මේදී මොකක්ද සිදුවන පරමාත්මයේ ක්‍රියාදාමය කියලා හරියට තේරුම් ගන්නට පුළුවන් නම් මට බැන්න කියලා මට ගැහුවා කියලා මගේ දේවල් පැහැරගත්තයි කියලා මාව ජයග්‍රහණය කළායි කියලා එහෙම හිතන්නට බෑ. මොකද සත්‍ය වශයෙන් මම කියලා කෙනෙක් නැති බව Tamanට තේරෙන්න ඕන. අර ශබ්දය ඇසෙනකොට කනේ ඒ පිළිබඳ දැනීමක් ඇති වෙනවා. හේතුඵල ක්‍රියාදාමය දැනීම ඇති වෙනවා පැවතුන නැතුන එච්චරයි. හොඳක් ඇහුවත් එච්චරයි නරකක් ඇහුවත් එච්චරයි. හැම විටම සිදුවන ක්‍රියාදාමය ඒකයි. එතකොට මේ මම කියලා යම් කෙනෙක් හිතනවා කියන හැඟීමේ පිහිටා සිටින තාක්කල් මේ විදිහට නොඑක් දේවල් සිදු වෙනවා. එකට කරන්නට යනවා, දෝෂාරෝපණය කරන්න යනවා, වෛර කරනවා, මට මේව කළා මේ මිනිස්සු කියලා එහෙම හිතනවා. අතීතේ මෙහෙම කළා, පසුවටත් මෙහෙම කරයි කියලා හිතනවා. මගේ හිත විතරයට මෙහෙම කළා. නැත්තම් මගේ හතුරන්ද මේ යාපතක් කරනවා. මේ විදිහට නොඑක් ආකාරයෙන් ඒ ආඝාත වෛර ක්‍රෝධ ආදී තනගින්නේ තමන්ගේ නොදක්කම නිසා. මෝඩකම තමා ළඟයි තියෙන්නේ. ඒ බාහිර පුද්ගලයන්ගේ මෝඩකම් අපට අයින් කරන්නට බැහැ. තමන්ගේ මෝඩකමටයි පිළිමක් යොදවන්නේ. තමන් තේරුම් ගන්නට ඕනේ මේ පරමාර්ථ වශයෙන් සිදුවන මේ පංචස්කන්ධ ධර්මයන්ගේ ඇතිවීමින් නැතිවීම යාමක් කර මෙතන වෙන මොකක්වත් නැහැ. කෙනෙක් බනිනවා කියමු, බනින විට ඒ ශබ්දය ඇති වුණා පැවතුණා නැති වුණා, ශබ්දය ස්ථානයේ වැඩි නිසා ඒ පිළිබඳ දැනීමක් ඇතිවලා පැවතුණා නැතිලා ගියා. සාමාන්‍ය ඕනෑම ශබ්දයක් ඇතුළට පස්සේ ඔබ තමයි සිදුවන ක්‍රියාදාම. එතකොට මේ ශබ්දය අපි හඳුනා ගන්නවා මට බැන්නා මට දෝෂාරෝපණය කළා කියලා. එතකොට Tamanට වෛරයක් හෝදයක් නැත්නම් අමනාපයක් ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම දුකක් ඇති වෙන්නත් පුළුවන්. මේ ඔක්කොම Tamanගේ නොදැක්කම නිසා. කෙනෙක් Tamanට බනිනවා. එතකොට Tamanට දුකක් ඇති වෙනවා කියලා හිතමු. උතන ඉන්නවා Tamanගේ හතුරු මිනිස්සු. ඒ මිනිස්සුට ඒ බැනුම අපිට බයින විට ඒ මිනිස්සුට තියෙන දුකක් නෙවෙයි සතුටක්. මොකද ඔය මිනිහට හොම්බෙන්නත් නැදී ආදී වශයෙන් කියන්නත් පුළුවන් මේ මිනිහ. එතකොට මේ ශබ්දයේ තුල නෙවෙයි කීපීම ඇති කර දීමේ හේතුව පවතින තමන්ගේ මෝඩකම තුළ. ශබ්දය තියෙනවා, පවතිනවා නැති වෙනවා, දැනීම නැති වෙනවා, පවතිනවා නැති වෙනවා. ඒකට අනුබද්ධ වන ආකාරයෙන් ස්කන්ධ අනිකුත් ස්කන්ධ ධර්ම, රූපාදී ස්කන්ධ ධර්ම තියෙන්නේ නැති වෙන යන ඔච්චරම සිදුවන්නේ. ඒක කල්පනා කරලා බලන්නට ඕනේ. බලනකොට ඕනෑම අවස්ථාවකදී සිත මඳහත් තබා ගන්න පුළුවන්. මට හිංසා පීඩා තාඩන කළා කියලා යම් කෙනෙක් හිතනවා නම් කල්පනා කරන්න ඕනේ සමන්ටත් මේ විදිහටම තමනුත් මේ විදිහටම තේ සංසාරේ හිංසා පීඩා කරදර ආදී පමුණුවලා තියෙනවා. ඒකේ ප්‍රතිවිපාක සත්‍ය තමයි අපිට මේ අද අත්දකින්න ලැබෙන්නේ. කර්මවල විපාක සත්‍ය. ඒම අර කලින් කිව්ව විදිහට හිතනවා නම් එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. අනිත් එක තමන්ගේ පංචස්කන්ධ ලෝකයේන ඒකාන්ත වශයෙන් දුක. ඒකට මේ දුක් ලබා දෙන්නේ. මේ දුකට තමන් කැමති නෑ. තමන්ට බයින්දා කවුරු හරි දුක් දෙනවට ඒකට කැමති නෑ. ගහලා හරි පීඩා කරලා හරි දුකක් ඇති වෙනවට ඒකට කැමති නෑ. නමුත් මේ දුක් දෙන ස්වરૂපයෙන් යුත් ශරීරයේ ස්වභාවය මේකයි කියලා තේරුම් ගන්නට බැරුව දුක් දෙන ශරීරයට කැමැත්තක් තියෙනවා. දුකට කැමති නෑ. දුක් ලබා දෙන දුක ඇති වෙන හේතුව මේකයි. පංචස්කන්ධ ලෝකය. ඒකට ආශා කරනවා. එතනත් තියෙන්නේ මෝඩකම. ඒක නිසා මේ විදිහට තමන්ගේ මෝඩකම හරියට තේරුම් ගන්නට ඕන. තමන් වැරදි කාර්යය කියලා කල්පනා කරන්නට ඕනේ. තමන් කියන්නේ සම්මති වශයෙන් පිළිතලා. ඒ වගේම තමන්ගේ කර්ම ශක්තිය ගැන සිහිපත් කරන්නට ඕනේ. අතීතං නානාගමී අතීතය ගැන හිතලා වැඩක් නැහැ. සිදුවෙච්ච දේ සිදුවුණා කියලා කල්පනා කරන්නට ඕනේ. නප්පටිකංකේ අනාගතං අනාගතේ තව පැමිණිලත් නැහැ. අනාගතේ මේ මනුෂ්‍ය කොහොමද කියන්නේ අපි දන්නේ. ඒ අපේ හතුරු මිනිස්සු. එතකොට මේ මනුෂ්‍ය බණීද අපිට අනර්ථයක් කරයිද යහපතක් කරයිද මේ නොපැමිණි අනාගතයක් ගැන හිතලත් මිනිස්සු මේ විදිහට හිතනවා.
ඒක නිසා පච්චුප්පන්නං යෝ ධම්මං තත්ත තත්ත විපස්සති. වර්තමානික වශයෙන් ඇති වෙන ඒ ධර්මතාවයන් එතනම විදසුන් වශයෙන් දකින්නට පුළුවන්කම ලැබෙන්නට ඕන. සබ්දයක් ඇසෙන ඒක ඇතිවෙලා නැතිලා යනවා. සබ්දේ දැනගන්න සිදුවීම් ටිකක් ඇති වෙනවා පැවැදෙනවා ඒකත් නැතිලා යනවා. Taman නෙවෙයි හේතුඵල මත මේ ධර්මයන් ඇති වුණා පැවතුණා නැති වුණා. ඒ හේතුඵල මත ඇති වෙන ධර්මතාවයන්ගේ මම කියන්නට මගේ ආත්මය කියලා ගන්නට කිසිවක් නැහැ. මේ தත්ත්වය හරියට තේරුම් ගත්තොත් එහෙම වර්තමාන වශයෙන් වෙන දේවල් ඔක්කොම අනිත්‍යද අනිත්‍ය කියලා දකින්න අනාත්මයි කියලා දකින්න ඕන කෙනෙක් ඔය දැනගත්තා වගේ ඕන කෙනෙක් ප්‍රශංසා කරා වගේ තමන් තේරුම් ගන්න ඕනේ තමන්ගේ පරමාර්ථ ධර්මයන්ගේ ක්‍රියාදාමය කොහොමද සිදුවන්නේ කියලා. ඒකෝට ප්‍රශ්න මොකක්ද මේ කරුණ ටික හරියට අවබෝධ කරගෙන එදිනදා ජීවිතයේදී යෝයි වඩ බොවාගේ දේවල් වලට මුහුණ පාන විට තමන් මැදහත් වෙනවා කියලා සිතන්නට පුරුදු වෙන්නට පුළුවන්. කෙනෙක් බන්නවා කියලා හිතමු උදාහරණයකට ඇසෙනවා කියලා හිතනවා. නැත්නම් ශබ්දයක් කියලා හිතනවා. මම තරහා ගන්නෑ මම වයඩ ගන්නෑ කොහොමද කිපෙන්නේ මම මැදහත් සිටින් සතුටින් ඉන්නවා කියලා හිතලා අර ශබ්දේ ඔය මනුෂ්‍ය බණී වේචනය කරා ඉතින් අපි ඒසගෙන ඉන්නවා. ඉවසීම උතුම් ගුණේ ඒක නොවිසා කටයුතු කරන එක මම කලින් කිව්වේ බාලයෝ මෝඩයන්ගේ වැරදි මතයක් මම ජයගත්තයි කියලා වැරදි අදහසක්. ඒ මෝඩ මිනිස්සුන්ගේ සිතට ඉවසීම තමයි උසස් ගුණය. ඒක නිසා ඒ විදිහට පුරුදු කරන්නට ඕන. අපච්චිමන් අවදිමන් අජිනිමන් අහසිනි මගේ දේවල් පැහැරගත්තා කියලා කල්පනා කරනවා නම් එතෙන්දි කල්පනා කරන්න ඕනේ මේ තමන් සතු දේවල් නිත්‍ය දේවල් නෙවෙයි කවදා හෝ දවසක ස්වභාවික වශයෙන් හරි වරුන්ගේ සතුටෙන් ගන්න හරි කවර ආකාරයකින් හරි නැති විය. මේ විදිහට අපේ අදහස් අවබෝධ කරගත්ත බොහෝ දෙනා එවැනි ධර්ම පාඩුවට ලකුණාට පසු කිසිම දුකක් නැතුව සිටපු ආකාරය අපිට ඇවිල්ලා මෙහිදී ප්‍රකාශ කළා. මේක උදාහරණයක් දෙකක් පමණක් අපි කියන්නේ මේ බතර මුල්ලේ අන්තර්ජාතික පාසලට අයිති මහත්තයෙක් කෝටි ගණන් සල්ලි තියෙන මිනිස්සු. ඒ මිනිස්සයා ගොඩනැගිල්ලක් හදනවා තියෙනට රුපියල් 3-4 ගෙන්න ගන්න. බැංකුවේ. ඒකට වියදම් එක දවසක් යනවා ලක්ෂ 4මාරක් පුස්බයිසිකල් එකේ එනකොට තල්ලු කරගෙන යන බයිසිකල් එක පාගගෙන ඒක කෙනකොට මේ මිනිස්සු දෙන්නෙක් ඇවිල්ලා ගහලා ලක්ෂ 4මාර මරන් ගිහලා 4 මේ ඇවිල්ලා මං මහත්තයට දුකක් නේද මොන දුකද සම්මාස නැති වෙනවා නැති වෙනවා මම අතීතයේ ඒ වගේම මගේ අනුන්ගේ දෙයක් පැහැර අරගෙන ඇති. ඉතින් ඕක ගැන දුක්ුණයි කියලා සත්‍යයක්වත් දෙන්නේ නැහැ. දුක්ුණයි කියලා මට ඥාණයෙන් ඒ පිළිබඳ යමක් කරන්නට පුළුවන් නම් කරන්නට හැකියාවකුත් නැහැ. ඉතින් කරන්නට දෙයක් නැහැ. මම පාඩුව විඳගත්තා කිසිම දුකක් නැහැ. එහෙම ඒ මහත්යාට කිව්වා. ඒ අපි නිචපරිදි මනුෂ්‍ය මෙහෙවන්නේ ඒට උගන්වා තිබුණා. ලක්ෂ 4මාරක් නැති වෙලත් කිසිම මානසික දුකක් නැතුව හොඳින් කතා කරා. තව මිනිස්සෙක් ලොකු මුදලාලි කෙනෙක් ලෝරි වාහන බුද්ධවල් තියෙන කෝටිපතියෙක් පොන්නෑගල පැත්තේ. අපි හම්බෙන් ආවට පස්සේ ගෙවල් බැංකුවෙන් 70000ක් ගෙනාවා. අද එදා රෑ මිනිස්සු ටිකක් ආවා මොනවද බැලගෙන වාගේ ඔක්කොම තියෙනවා අරගෙන ගියා. මම එහෙම දුකක් ඇතුනේ නැහැ. ඊට පස්සේ මිනිස්සයා තවත් මිනිස්සෙක් එක්කාවේ වයස 60ක් විතර ඇති මිනිස්සෙක් කකුලට අතින් ගහලා තියෙනවා තරුණ කාලේ මේ කකුලෙන් මම කී දෙනෙකුට ගහලා තියෙනවද කී දෙනෙකුගේ දේවල් පැහැරගෙන තියෙනවද ආම්බුරෝනි ඒක නිසා මට ඒ ගැන හිතලා කිසිම ආකාරයෙන් දුකක් ආවේ නැහැ කියලා කිව්වා. එයා වෙන තමන් කරපු අකුසල කර්මයේ විපාකයේ මේ ලැබෙන්නේ කියන එක එයාගේ ඒ ජීවිතයේ අත්දැකීම් පාදක කරගෙන හිතුවා. ඒක නිසා කිසිම මානසික දුකක් නැතුව ඒ පාඩුව විඳ ගන්නට පුළුවන්කම ලැබෙනවා. පාඩුවකදී දුක් වෙනවා නම් තමන් පාඩු දෙකක් අත්දැකෙන පුද්ගලයෙක්. දුක් නැති වෙච්ච දේ පාඩුව එකක්. දුක් වීමේ පාඩුව තව එකක්. ඒ නිසා පාඩු දෙකක් විඳින්නට ඕනේ. ඉවසීම ඒ වගේම මධ්‍යස්ථිතින් උපේක්ෂිත වීම ඉතාමත් උතුම්. ඒ විදිහට නිසි පරිදි මානසිකාර පවත්වන පුද්ගලයන්ගේ සිත තුළ පොදේවල් දිනෙන් දින ලියලා ඉන්නේ. එහෙම නැති වුණොත් ඔය ආත්ම ගණන් තිස්සේ
දැන් මේ දන්නවා සේරිවාණි සාතන කතාවේදී අර දෙව්දත්තලා මේ කිසිම වරදක් නොකළ බෝධිසත්වයන්ට වෛර බැඳගන්න. බුදු වෙලත් වෛර බැඳගෙන කටයුතු කරන්නේ නොඑක් දේවල්. ඉතින් දැන් අපා ඉන්න එක වෙනම දෙයක්. පසුබාලයේ පස්සේ බුදු කෙනෙක් වෙනවා කල්ප ලක්ෂයකට විතර පස්සේ. ඒක වෙනම දෙයක්. නමුත් ආත්ම කොච්චර නම් තිස්සේ කොච්චර කාලයක් තිස්සේ පුද්ගලයා වෛර බැඳගෙන ආවද කියලා කල්පනා කරන්න බෑ. මේ විදිහට Tamanට මේ විදිහට වෛර බැඳ නැවත නැවත හිතෙනවා නම් ඔබ දිගින් දිගට යන ආත්මයෙන් ආත්මයට යන දෙයක් වන්නත් පුළුවන්. එවැනි එකක් මරණ මොහොතේ සිහිපත් වුණ දුගනියත වශයෙන්ම දුගතියකට උපදින. Tamanට අකුසල ධර්ම රැස් වෙන. මේ විදිහට ඒක අයහපත ගැන සිහිපත් කරනවා. මේ කරුණ තේරෙගෙන එදිනදා ජීවිතයේදී ඕවා ඇති වෙනකොට ඒක සිහිපත් කළා. සබ්ජෙක්ට් නම් සබ්ජෙක්ට් ඇතිවෙනවා නම් එසනවා කියලා හිතන මේවා අතීතේ කර්මයි මම ඉවසනවා කියලා හිතලා සංසීමෙන් ඉන්නට පුළුවන් ශක්තිය ලැබෙනවා. එහෙම පුද්ගලයා ජයගත හැකි ජය ගන්නට නොහැකි සංකාමය ජයගත් පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඕ විට මේක ජය ගන්න සාමාන්‍ය මිනිසුන්ට අපහසුයි. ඒ විදිහට තමන්ට යම් කිසි නින්දා පහස අපකීර්ති ආදිව තමන්ට පාඩුවක් කොටසෙද වෙන විට කටයුතු කරන්නට ඕන. මේ ත්‍රිනාත්මක පැත්තට අමතරව මේකේ ධනාත්මක පැත්තකුත් තියෙනවා. ඒ ධනාත්මක පැත්ත තමයි පුළුවන් තරම් දුරට සතර ධර්ම විහරණයන් බැදී යුතුයි කියන්නේ. මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන එකට කියන්නේ සතර ධර්ම විහරණ කියලා. ආර්ය විහරණ තියෙනවා, දිව්‍ය විහරණ තියෙනවා, බ්‍රහ්ම විහරණ තියෙනවා. ආර්ය විහරණ කියන්නේ ඒ පරිසමවත් වල සමවැදී සිටීමෙන් නිවන සුවඳ දකින අවස්ථාවේ සිටින විහරණය. දිව්‍ය විහරණ කියන්නේ ධ්‍යාන සම්පත් වල සමවැදීමේ සිටින අවස්ථාව. බ්‍රහ්ම විහරණ කියන්නේ මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා වලින් ධ්‍යාන උපදවාගෙන ඒ ධ්‍යාන වලින් සිටින අවස්ථාව. තව නොඑක් විහරණ තියෙනවා. තිරස්ථාන විහරණ, තිරසස්සතුන් වශයෙන් හැසිරෙන මිනිස්සු ලෝකේ ඉන්න වාගේ හැසිරෙන මිනිස්සු. ඒ වගේම යක්ඛ විහරණ තියෙනවා. යක්ෂෝ වගේ ක්‍රෝධයෙන් වරෙන් පිටිලා පලි ගන්න චේතනාවෙන් කටයුතු කරන විහරණ තියෙනවා. එහෙම නෙවෙයි භාවනා කරන අය, නිවන් මඟ ගමන් කරන අය, ශාසන ප්‍රතිපatti පූර්ණේ කරන අය, ධර්මයට ලැබිය අය විසින් කටයුතු කළ යුතුයි. ඒ අය බ්‍රහ්ම විහරණයි වැඩි යුතුයි. මෛත්‍රී වැඩි යුතු ආකාරණිය දන්න හොඳටම ඒ වුණත් මේ කල්පනා කරන්නට ඕන තමන් මරන්න වෙන හතුරෙකුටවත් කිසිම හතුරුකමක් නැතුව මෛත්‍රී කරන්න පුළුවන් ශක්තියක් තියෙනවාද කියලා. උදාහරණයක් වශයෙන් කඩුවක් අයි මොකක් හරි ආයුධයක් ගෙනල්ලා කෑලි කප මරණ විට පවා තමන් මරනවා කියලා උපකල්පනය කළොත් ඒ විදිය ඒ අවස්ථාවේදී පවා මගේ සිත තවහාරයට පත් කරගන්න නැතුව අනේ මොහොස්සෝපත් වේවා කියලා අවංකවම හිතින්ම හදවත පතුලෙන්ම සිතන්න පුළුවන්ද කියලා බලන්න. නිකන් මූණ ඉච්ඡාවට සියලු සත්‍යෝ සෝපත්ත්වා මගේ වෛරි සත්‍යෝ සෝපත්ත්වා කියලා හිතන එක නෙවෙයි. ඒක ඕනේ කෙනෙකුට කරන්න පුළුවන් එකක්. අවංකව එවැනි තත්ත්වයකට පත්වොත් එමෙ වෛර ක්‍රෝධ කරන්නේ නැතුව මෛත්‍රී කරන්නට මෛත්‍රී පතුරවන්නට ඒ පුද්ගලයා කෙරෙහි අපට ශක්තියක් තියෙනවද කියලා බලන්න. ඒ ශක්තිය ඇති කරගත්තොත් විශාල ජයග්‍රහණයක් ලැබුවා වෙනවා. ඒක නිසා මෛත්‍රිය තව තවත් වැඩි යුතුයි. කරුණා භාවනාව බොහෝ දෙනෙක් මෛත්‍රියෙන් වඩනවා, කරුණා භාවනාව වඩන්නේ. කරුණාව කියන්නේ යම් කිසි කෙනෙක් දුකකට පත් වුණාට පස්සේ ඒ දුක දැක්කාට පස්සේ අපේ සිත තුළ තියෙන අනේපව කියලා හැඟීම. මෙන්න මේ අනේපව කියන හැඟීම ලෝක සත්‍යය කෙරෙහි පතරවා හැදීමයි කරුණා භාවනාව ප්‍රායෝගික වශයෙන් කරන විට කළ යුතුයි. නමුත් බොහෝ දෙනෙක් ඔය සම්ප්‍රදායික මතවල අනුව කියන්නේ පොත්පත්වල ලියවිලා තියෙන ඒක අනුව දුකට පස්සත්ව දුකින් මිදෙත්වා දුකින් මිදෙත්වා කියන එක තමයි කරුණා භාවනාව වශයෙන් හඳුන්වන්නේ. ඒකත් කරුණා භාවනාවක් තමයි. නමුත් මේ දුකට පස්සත්ව කියන අය දුකින් මිදෙත්වා කියලා හිතන විට දුකට පස් නොවෙච්ච සත්‍යය තියෙනවා. ඒ ගැන ඒ සත්‍යය ගැන කොහොමද සියලුම සත්‍යය දුකින් මිදෙත්වා කියලා කල්පනා කරන්නේ. මේ කරුණා භාවනාව ඉතාම ගැඹීර ගැඹුරු කරුණාන්තගත වන භාවනාවක්. සෑම සත්‍යයක්ම දුකේ පිහිටා සිටින්නේ දුක්ඛේ පටිච්චිතෝ ලෝක සංනිවාසෝ කියන කරුණ පැහැදිලිව තේරුම් ගත යුතුයි. අපිට දිව්‍ය ලෝකයේ අපිට වගේ ලෙඩ රෝග හැදෙන්නේ නැහැ, ඉගෙන ගන්න රැකේ රැස්සා කරන්නත් නැහැ, ජරාවට යන්නෙත් නැහැ, මොකක්වත් නැහැ. ප්‍රිය රූප, ප්‍රිය ශබ්ද, ප්‍රිය ගන්ධ, සුවඳ, ප්‍රිය රස, ප්‍රිය ස්පර්ශ තමයි නිතරම ලැබෙන්නේ. අපිට වගේ අපේ දේවලුත් නැහැ.
නමුත් දෙවියෝ රාගෙන් දැවෙනවා, ක්‍රෝධයෙන් දැවෙනවා, මානෙන් දැවෙනවා. ඒකත් ඉතර තැනක් නෙවෙයි. නැවත අපෝ කල්පිලා ප්‍රේත ලෝකවලට අතතර පාඩ යනවා. මනුෂ්‍ය ලෝකෙන් තිරිසන් ලෝකවලට යනවා. මේ විදිහට සංසාරයෙන් ගැලවිලා නැහැ. දෙවියෝ තාවකාලික වශයෙන් කොච්චර සැපක් වෙන්නත් ඒ සැප නිශ්චයයක් නෙවෙයි. ඒ අය දුකෙන් ගැලවිලා නැහැ. ඒ අයගේ මෝහය සම්මිත තනිකර තියෙනවා, මුලාව තනිකර තියෙනවා. ඔය සක්කපඤ්ඤ සූත්‍රයේ තියෙනවා දක්වනවා පංචසිකද කියලා දෙවියෙක් ඇවිල්ලා එතන ඉන්න සූර්ය වස්ත්‍රසා කියලා දෙව්දුවක් දැකලා ඒ දුවට ආශාවෙන් ඒක නොලැබේ දෙව්දුව නොලැබෙච්ච නිසා ඇතිවෙච්ච දුකට කියපු ගාථාවක ඇත්ත වශයෙන්ම මේ මනුෂ්‍ය ලෝකයේ ගෑණියක් පිළිබඳ මිනිහෙක් කියන දේවල් වාගේ තමයි ඒක තියෙන්නේ. දීඝනිකායේ තියෙන ඕනනම් අරන් බලන්න. එතකොට ඒ විදිහට දිව්‍යරු දුකකටපත් වෙලා තියෙනවා. මරණයටපත් වෙන විට දිව්‍යරු සමහරට පුදුම දුකකටපත් වෙනවා. ඔක්කොම සත් සම්පත් නැති වෙනවා කියලා හිතනකොට. ඔය දෙන කීඩි වලින් දාඩි දානවා, දුම් මලානි කියනවා, මැරෙන්න සුළු මොහොතකට පිටුචුත වෙන්න සුළු මොහොතකට විතර පෙර. එතකොට ඒ දන්නවා අපි චුත වෙනවා කියලා. ඉතින් මේ විදිහට දෙවියෝ දුකින් මිදලා නැහැ. ධර්ම ලෝකේ යන බැලුවොත් එහෙම. ඒ ධ්‍යානශයෙන් තමයි සිටින්නේ. බොහෝ විට ධර්මයන්ට කිසිම දුකක් නැහැ කියලා කියන්නට පුළුවන්. නමුත් ඒ දුකටපත් වෙලා සිටින්නේ. ඒ සදාකාලික ආත්මයක් කියන අවිද්‍යාව වෙයිලා. ආත්මයක් ඇත කියන හැඟීම පිහිටලා. මේක සදාකාලික තැනක් ඇත කියන මෝහයේ පිහිටලා කටයුතු කරනවා විතරක් නෙවෙයි. එයින් එතනින් චුත වුණාට පස්සේ නැවත දිව්‍යමනුෂ්‍ය ලෝක, දිව්‍ය ලෝක, තිරිසන් ලෝක, අතන්තරපාදී වලට යන්නට පුළුවන්. දෙවන ආත්ම භාවය නම් ධර්ම ලෝකයෙන් පසු වෙන දෙවන ආත්ම භාවය නම් සුගතියක උපදින්නට උපදින බව පොත්වල දක්වා තිබෙනවා. එතකොට ඒ ඇත්තකින් මිදෙලා නැහැ. සියලුම මනුෂ්‍ය දුකින් මිදෙලා නැහැ. මේ හිතන ඇති රහත් වුණාට පස්සේ ඔක්කොම දුකින් මිදුණා කියලා. රහත් වෙලා නෙවෙයි, බුදු වෙලා නෙවෙයි, පස්සේ බුදු වෙලා නෙවෙයි, සම්මා සම්බුදු වුණා පින්නම් පාන දවසක් අප්පාම දුකින් ගැලවිලා නැහැ. බුදුරජාණන් වහන්සේ වයස 80 කාලෙදී විතර මේ මහා පරිනිබ්බාන සූත්‍රයේ දක්වනවා ආනන්ද මට යම්කිසි ශාරීරික පහසුවක් දැනෙන්නේ අනිමිත්‍යයට සිතපත් කරගෙන සිටින විට පමණයි. අනිත් වෙලාව මම හරි අපහසුයෙන් සිටින්නේ ආනන්ද කියලා ප්‍රකාශ කරා. එක් අවස්ථාවකදී මඩ සහිත වතුර තියෙන තැනකින් යනකොට පිපාසයි මට වතුර ටිකක් ගේන්නට කියලා ආනන්ද හාමුදුරන් ප්‍රකාශ කරා. තුන්තරයක් ආනන්ද හාමුදුරුවෝ මෙතන වතුර හොඳ නැහැ අරය හතේන හොඳ ගමක් එතනින් බොමු කියලා. මම මේ හාමුදුරුවෝ කොම්මිනි සැරේ ප්‍රකාශ කළාට පස්සේ එතන යනකොට මේ වතුර බොර වෙන්නේ නැතිව පිරිසිදුන දුක්දාම් වාගේ. ඒසේට පිපාසිතෝනි මට පිපාසිතයි කියලා. නැත්නම් කියනවා පැවෙන්නේ අතිශාර රෝගේ හැදිලා. ඒක තාවකාලික වශයෙන් යටපත් කරගත්තා. මේ විදිහට දැන් සත්‍ය බොජ්ජංග දර්ශන සූත්‍ර තුනක් තියෙනවානේ පිළිස්සක අතකෝ බබව දුක්ඛිතෝ හෝති බාල විලානෝ කියලා කියන බුදුරජාණන් වහන්සේ දුකටපත් වෙලා බොහෝ විලං තත්ත්වයටපත් වුණා කියන්නේ දැක්කේ. මේ දේ අදහස් කරන්නේ රහත් වූ කෙනෙකුට බුදු වෙච්ච කෙනෙකුට පසේ බුදු වෙච්ච කෙනෙකුට මානසික දුකක් ඇති වෙනවා කියන එක නෙවෙයි. කිසිම මානසික දුකක් නැහැ. විමුක්ති සිතකට කිසිම දුකක් දැනෙන්නේ නැහැ. නමුත් මතු විමුක්ති සිතට මතු පිටින් තියෙන සිතෙන් ඔය සියලුම දුක් විඳින්නට වෙනවා. අපි පාස දුක් ඇති වෙනවා, බඩගිනි දුක් ඇති වෙනවා, ජරා දුක් ඇති වෙනවා, රෝග දුක් ඇති වෙනවා. මේ දේවල් ඇති වෙන සාපිකාසවල තමුතර අවුව වැස්ස සීතල උෂ්ණ ආදී දුක් ඇති වෙනවා. ඉතින් රහත් වෙලා හිටියත් දුකෙන් ගැලවෙන්නට බෑ. දුක කෙලවර වන්නේ පින්නම් පෑවට පසු පමණයි. එයින් සිටින සියලුම සත්‍යෝ දුකකටපත් වෙලා මේක හොඳට ගැඹුරින් අවබෝධ කරගන්න. ඒක නිසා තමයි බුදුහාමුදුරුවෝ දක්වන්නේ දුක්ඛේ පටිච්චිතෝ ලෝක සංඤ්ඤාස මුළු විශ්වයම දුකේ පිටලා තිබෙන්නේ කියලා. මේක හරියට Tamanට තේරෙනවා නම් කිසිම කෙනෙක් දුකෙන් මිදෙලා නැහැ. ඒක නිසා ඒ අවබෝධයේ සිටගෙන ඒ අවබෝධය ඇති කරගෙන අනේ මේ සත්‍යෝ මහා දුකකටපත් වෙලා තියෙන අනේ පව මේ සත්‍යෝ කෙරේ කියලා ඒ ඇති වෙන කරුණාව සිත පතුරවන්න බලන්න. දුකට පස්සත් දුකින් මිදෙත්තා කියන හිතත් බලන්න. ඔය මං කියපු විදිහට අනේ මේ පව කියන හැඟීම පතුරවා හරින් බහරලා බලන්න. මොකද්ද වඩා සුදුසු කියලා Tamanට තේරෙයි. එතකොට ඒ විදිහට කරුණාව දිනු කරන්නට ඕනේ. කරුණාව ඉතා ගැඹුරු භාවනාවක් කියලා මම කලින් කිව්වා. කරුණාව ඇති ආකාර 89ක් මහා කරුණා සමාපatti ඥානෙ විස්තර කරන විට පරිසම්බිදා මඟ පාළිය දක්වා තිබෙනවා. බුදුහාමුදුරන්ට කරුණාව ඇති වෙන කරුණ. ඒ එක කරුණට පැය කිව්වා දේශන 89ක් කරන්නට වෙනවා.
එතකොට මේකට පුළුවන් නම් පටිසම්භිදා මාර්ගඵලය අරගෙන මහා කෝණ සමාපatti ඥානය විස්තර කරන ඒ කරුණ වශයෙන් විස්තර ඒ ඥානය විස්තර කරන විට ඇති ඒ කරුණ වශයෙන් මේ Tamanට අවබෝධ කරගන්න පුළුවන්ද කියලා බලන්න. ඒ අවබෝධය තුළින් මේ ලෝක සත්‍ය කරේ කරුණාව පතුරවන්නට පුළුවන්ද කියන එකක් තේරුම් ගන්න. කල්පනා කරලා අවබෝධ කරගන්න මේ ලෝකේ සෑම කෙනෙක්ම Tamanගේ අම්මා කෙනෙක්, Tamanගේ පිය වෙච්ච තාත්තගේ තාත්තා වෙච්ච නැති කෙනෙක්, අම්මා වෙච්ච නැති කෙනෙක් නෑ. Tamanගේ සහෝදරියෙක් වෙච්ච නැති කෙනෙක් මේ විශ්වේ නෑ. ඒක නිසා එහෙම කල්පනා කරනකොට Tamanගේ අම්මා සුවපත් වේවාද කියලා දකින්නට Taman කැමති වගේම Tamanගේ අම්මා දුකින් මිදෙනවා දකින්නට Tamanගේ ආදරය කරන පුතෙක් කැමති වෙනවා වගේම මේ ලෝකේ සිටින සියලුම සත්වෝ මගේම අම්මලා මගේම තාත්තලා මගේම අයියලා මල්ලිලා නංගිලා අක්කලා ආදී වශයෙන් හිතන්නට ඇත්ත ඒකයි. එහෙම හිතන්නට පුළුවන් වෙනවා නම් ඕනතරම් හතුරෙකුට ඕනතරම් හතුරුකම් කළා. මෙහා දැන් හතුරුකම් කළාට ඉස්සර මගේ තාත්තලා කොච්චර වෙලා ඉඳලා අයියලා කොච්චර වෙලා ඉඳලා තියෙනවද මට කොච්චර උපකාර කළා තියෙනවද කියලා ආදී වශයෙන් හිතන විට අපට පුළුවන් ශක්තිය ලැබෙන ඕනෑම අවස්ථාවකදී ඕනෑම ශක්තියකට කරුණාව දක්වන්නට මෛත්‍රිය දක්වන්නට ඒකත් ප්‍රගුණ කරගන්න. ඊළඟට මුදිතාව කියන්නේ ඊර්ෂ්‍යාවට විරුද්ධ ධර්මයක්. දැන් ඔය හේරුකාණේ හාමුදුරුවෝ පොතක තිබුණා මේම කතාවක්. යම් කිසි වරදක් අකුසලයක් කරුවහම සමහරුන්ට යම් කිසි ප්‍රතිලාභයක් ලැබෙනවා. තත්ෙක් මරාගෙන කන්නට ගිහිල්ලා තතන මරන මිනිහට මාංශ ප්‍රතිලාභයක් ලැබෙනවා. යමක් හොරකම් කරලා ලබා ගන්න යන මිනිහට හොරකම් කළාට පස්සේ මොකක් හරි ලැබෙනවා. කාමයේ වර්ධය සුනන මිනිහට අඩු වශයෙන් තුට්ටියක්වත් ලැබෙනවා. සමහරට බොරු කිව්වට පස්සේ යම් කිසි ප්‍රතිලාභයක් ලැබෙන අවස්ථාවක් තියෙනවා. ඔය නඩු වලින් එහෙම දැක්කානේ කන්නේ නෑ ලංකාවේ බොරුවෙන් දැක්කනේ එක. එතකොට ඒකෙන් අර ඒකත් ලැබීමක් තමයි. නමුත් ඊර්ෂ්‍යා කළාට පස්සේ මොනවද ලැබෙන්නේ කියලා කල්පනා කරලා කිසිම දෙයක් ලැබෙන්නේ මානසික වශයෙන් තමයි දුකක් ලැබෙනවා. ශාරීරික වශයෙන් ඒක පීඩාවටපත් වෙනවා. තමන්ගේ මුරුණ කැටපතක් වගේ පෙන්වන්න කරන ලෝක සත්‍යයට මේ මිනිස්යා වූ මේ ස්ත්‍රිය ඉන්නේ සත්‍යයෙන් නෙවෙයි නුරුස්නා ගතියකින් අමනාපෙන් ඊර්ෂ්‍යා ගතියෙන් කියන එක. ඒක අකුසලයක්. අකුසලයට අමතරව ශාරීරික මානසික වශයෙන් දුකකටපත් කිරීම. එනිසා ඊර්ෂ්‍යා කිරීමෙන් කිසිම ප්‍රතිලාභයක් ලැබෙන්නේ නැහැ. එහෙම ලැබලා දුකට පස්සත් දුකින් මිදෙත්තා කියලා කරුණාව බැතුරා වගේම ඊළඟට පතුරවන්නට ඕනේ. මේ සිටියේම සත්‍යෝ ලබ සත්‍යෙන් නොපරිහෙලෙත්තා ලබ්ධකතින් නොපරිහෙලෙත්තා කියලා මුදිතාව. මේ ලද සම්පත් කියනකොට මේ හිතන්න පුළුවන් මේ යාන වාහන ගෙවල් දොරල් මිද මුදල් ආදී ලෞකික දේවල් භවභෝග සම්පත් පමණයි කියලා. ඒව විතරක් නෙවෙයි. යම් කිසි කෙනෙකුගේ නිරෝගී භාවයේ සම්පතක්, තරුණ භාවයේ සම්පතක්, උගත්කම සම්පතක්, කීර්ති ප්‍රශංසා ලාභ සත්කාර මේවා කොම සම්පත් ඒකකින්වත් පිළිෙන්නට අවශ්‍ය නැහැ කියලා කල්පනා කරන්න. බොහෝ විට ඊර්ෂ්‍යාව ඇතිවන්නේ තමන් හා ළඟමාය සම්බන්ධයි. අපිට මේ ළඟ අඳුරන කෙනෙක් කෝටිපතියෙක් වුණා කියලා ඉතින් ඊර්ෂ්‍යාවක් ඇති වෙන්න පුළුවන්. වෙන මිනිහෙක් කෝටිපතියෙක් නෙවෙයි කෝටි ගණන් හම්බ කරගත්තත් තමන්ට ඊර්ෂ්‍යාවක් නැහැ. නැත්නම් වෙන කවුරුත් තමන් අඳුරන්නේ නැති කෙනෙක් ප්‍රසිද්ධියට පත් වෙලා කීර්ති ප්‍රශංසා ලබනවා නම් තමන්ට කිසිම ගාණක් නැහැ. තමන් දන්න මිනිහෙක් කීර්ති ප්‍රශංසා ලබනකොට එතකොට ඊර්ෂ්‍යාව ඇති වෙනවා. භාවනා කරන මේ අය දන්නා භාවනා කරන පිරිස් හතරට ඊර්ෂ්‍යාව ඇති වෙනවා. කෙනෙකුට පැය 3-4ක් එක දිගට ඉතිරියෙන් භාවනා කරලා වාඩි වෙලා භාවනා කරන්න පුළුවන් ශක්තිය දැක්ක තමන්ට බැරි නම් ඉතින් හුල් වෙනවා. අපි මේ අත්දැකීම් ලැබලා තියෙනවා මිනිස්සු 300 භාවනා කරන අවස්ථාවලදී සමහර අය අනිත් අයගේ ඒ හොඳට දිගට භාවනා කරගෙන යන එක දැක්කට පස්සේ Tamanට බැරිකම නිසා ඊර්ෂ්‍යා කරන නොයෙක් දේවල් කියන කරන අවස්ථා. ඒක නිසා ඊර්ෂ්‍යාව කියන එක හැම කෙනෙකුටම ඇති වෙන්න පුළුවන් අනාගාමී වෙන කම්මවාගේ ඊර්ෂ්‍යාව තිබෙනවා. ඒ නිසා ඊර්ෂ්‍යාවට ප්‍රතිවිරුද්ධ ධර්මයේ තමයි ලද්දසකතින් නොප්‍රියලෙත්වා කියලා සතුටු වෙන එක. අනේ මේ ලෝක සත්වෝ ලද්දසකතින් නොප්‍රියලෙත්වා කියලා තව තවත් සතුට සම්පන්න ලබත්වා කියලා සතුටු වෙන්නට පුළුවන් ශක්තියක් ලබන්නට ඕන. ඊළඟට උපේක්ෂා භාවනාව සතර බ්‍රහ්ම විහරණ වල තියෙන්නේ. උපේක්ෂාව කියන්නේ මදහත් භාවය. ඒ සඳහා කර්මය ගැන සිහිපත් කරන මේ මුළු ලෝකයේම සත්වෝ ඒ පුද්ගලයාට ආවේනිකෝ ඒ පුද්ගලයාගේ කර්ම ශක්තියක් මත
ජීවත් වන්නේ. සැප දුක් විඳින්නේ ඒ පුද්ගලයාගේ කර්ම ශක්තිය මත. මේ ලෝකෙද පහළ වුණේ කොයි ලෝකයක හරි පහළ වුණේ ඒ පුද්ගලයා කරන ලද කර්ම ශක්තිය වලට අනුව. ඒ වගේම මිය යන විට යම් කිසි කර්ම ශක්තිය ශීපත් වුණා ඒ කර්ම ශක්තියපත් වුණා නම් ඒ කර්ම ශක්තියට අනුව තමයි තවත් කෙනෙකු උපදින්නේ. මේ විදිහට ඉපදෙන්නෙත් ඒ විදිහට මැරෙන්නෙත් ඒ විදිහට සැප දුක් විඳින්නෙත් ඒ විදිහට ওই විදිහට කල්පනා කරන්නට. කල්පනා කරනකොට මුළු ලෝකෙම සත්තු එක එක්කෙනා ළඟ විශාල කර්ම මේ විශේෂ තරම් කර්ම පොදියක් පොළොව ළඟම තියාගෙන ඉන්නේ. පිටේ එල්ලගෙන යන්නේ පුද්ගලයා. විශාල කර්ම ගොඩක්. ඉතින් ඒ සෑම කර්මයකම විපාකයේ හොඳ කර්ම කළොත් හොඳ විපාක ලබයි, නරක කර්ම කළොත් නරක විපාක ලබයි. එහෙම කල්පනා කරලා බලන්න. කල්පනා කරලා බලනකොට තමනු කර්මයට අනුව මේ විදිහට සැප දුක් විඳින්නේ, ඉපදෙන්නේ, මැරෙන්නේ, ඉපදුනාට පස්සේ මැරුණාට පස්සේ නැවත ඉපදෙන්නේ ආදී කරුණු දිහා හරියට තේරුම් ගත්තට පස්සේ තමන්ට තේරෙනවා මුළු ලෝකෙම කර්මයෙන් වැහිලා. කර්මයෙන් ඈත් වෙච්ච කිසිම සත්‍යයක් මුළු විශ්ේ නැහැ. යම් තැනක යම් සත්‍ය කොටසක් හෝ සත්‍යයක් හරි සිරනවා නම් එයා පසුපස උන්ටම ආවේනිකෝ කර්ම සත්‍යයක් ළඟ සබාගෙන සිටිනවා. ඒ විපාක ඒ පුද්ගලෝ ලැබෙනවා. තමන්ට මම අර ඉස්සලා කියේ නින්දා පහස් වල විතර කර්මය ගැන සිහිපත් කරන්න දෙන්න. තමන්ගේ කර්මය ගෙවුණා ඒ පුද්ගලයන්ට කර්ම රැස් වෙනවා. ගෙවි යන තමන්ගේ කර්ම ගෙවිලා සම්පූර්ණ නොවුන ටිකක් හරි ගෙවුණා. ඒක නිසා ලෝකයේ ඕනෑම කෙනෙක් ඕනෑම දෙයක් අපිට කරාට කමන්නේ. සමහරව කල්පනා කරනවා මේ මරණ මිනිහෙකුට සුවපත් වේවා කියලා හිතන්න පුළුවන්. මේ තරම් මේ පාතාල ලෝකෙ මෙච්චර මරවටකම් කරන මිනිහෙකුට සුවපත් වේවා කියලා හිතන්න පුළුවන්. දුකින් මිදේවා කියලා හිතන්න පුළුවන්. ලාද සැපතින් නොපිරිවෙලෙත්වා කියලා ඒ අයගේ අපි හිතමු පාතාල ලෝකෙ මිනිසු නොඑක් කල්ය හම්බ කරනවා, නොඑක් ආකාර වර්ධියා කරනවා. නැත්තම් ওই කුඩිතාවංකාරය කොච්චර හම්බ කරනවා. මේ ලාද සැපතින් නොපිරිවෙලෙත්වා කියලා හිතන්න පුළුවන්. ඔහොම කල්පනා කරනකොට හිතෙනවා නම් Taman කල්පනා කරන්න ඕනේ. ඒ අය කරපු කර්ම ඒ අයට. තමන් කරන කර්මය තමන්ට. මේ තුනම කිසිම ප්‍රශ්න නැහැ. මෙන්න මේ විදිහට උපේක්ෂාව පුරුදු කරන්නට පුළුවන් ශක්තිය දෙන්නේ. ඔය කියපු මෛත්‍රී, කරුණාව, මුදිතා, උපේක්ෂා කියන හතරට කියන්නේ සතර ධම්ම විරණ. ටික හරි. කොයි භාවනා සත්‍යයේ ඉඳන් කමන්නේ. මාර්ගඵල ලැබලා තියෙද්දිත් කමන්නේ. ලබන්න උත්සාහ කරන කෙනෙක් වුණත් කමන්නේ. එහෙම නැත්නම් කිසිම භාවනාවක් නොකරන කෙනෙක් හරි කමන්නේ. මේක ටික හරි පුරුදු කරනවා නම් මෛත්‍රිය, කරුණාව, මුදිතාව, උපේක්ෂාව එකෙන් විශිෂ්ට කුසල ශක්තියක් තමයි ලැබෙනවා. ඒ වගේම මේකෙන් මෙලොව යහපත සරසා ගන්නට පුළුවන්කම ලැබෙනවා. නිවන් සුවත් සාදා ගන්නට ඒ ක්‍රියාදාමයේ හේතු වෙනවා. ඔය සෑම භාවනාව සුලිම නිවන් ලබන්නට පුළුවන්. ඒකට අනුකූල වන ආකාරයෙන් විදර්ශනාවට හැරවීම තුළින්. ඒක නිසා මේ විදිහට මෛත්‍රී, කරුණා, මුදිතා, උපේක්ෂා වඩන එකයි ඉවසීම, සාන්තිය පුරුදු කරන එකයි මේ විචින් කළ යුතු වන්නේ. දිනදා ජීවිතේ ඒකයි අපොච්චි මන්නවදි මන්නජින්මන්නාහසිනේ ඒතං උපනායන්ති බේනම් දේශන්න සම්මති අපොච්චි මන්නවදි මන්නජින්මන්නාහසිනේ ඒතං උපනායන්ති බේනම් දේශුප සම්මති කියන ගාථාව ප්‍රායෝගික වශයෙන් ඒ ගාථා දෙක සමාගයේ ජීවිතයට එකතු කරගත හැකි වන්නේ. මේ ගාථාව තුළින් චතුරාර්ය සත්‍ය ධර්මයන් මතු කර ගන්නට පුළුවන්, නිවන් අත්දකින්නට පුළුවන්. ওই ගාථා දෙකම හරියට නුවණින් සම්මස්තනය කළොත් ඒ සම්මස්තනය කිරීම තුළින් නිවන ලැබෙන ආකාරය අපි කියන්නේ නිකන් ඉජ්ජතුන් වචනයක් දෙකක් පමණක් කියලා මේ දේශනාව නිම කිරීමට අදහස් කරන්නේ. එතකොට අපොච්චිමන්, අවදිමන් ආදී වශයෙන් මම කියන හැඟීම තියෙනනේ මට ගැහුවා, මට බැන්න. නැත්තම් මහසිනේ මගේ දේවල් පැහැරගත්තා. මේ මම කියන්නේ කවුද කියලා හරියට හිතලා අවබෝධ කරගත්තොත් මම කියන්නේ කෙනෙක් සත්‍ය වශයෙන් නැති බව තේරුම් ගන්නේ අස්මිමානේ රහත් වෙලා අස්මිමානේ නිරුද්ධ වෙනවා. සෝවාන්ගණයට සක්කාය දිට්ඨිය නිරුද්ධ වුණාට මම මගේ කියන හැඟීම තියෙනවා. ආත්මයක් ඇත කියන හැඟීම නෙවෙයි. මම කියලා කෙනෙක් සිටී කියන හැඟීම තියෙනකොට මගේ කියන හැඟීමකුත් තියෙනවා. ඒක නිසා මම කියලා කෙනෙක් සිටීද කියන එක අපේට අවබෝධ කරගෙන තමන්ගේ නුවණින් විමසීමසා දැක භාවනා කළොත් ඒ තුළින් නිවන් යන්නට පුළුවන්. නැත්නම් මේවා අනිත්‍ය දැන හැටි දකින්න පුළුවන්. කවුරු හරි බනිනවා ඒ ශබ්දය තියෙනවා නැතිනවා, කනේ ශබ්ද තරංග වැඩි නිසා සිතුවිලිය තියෙනවා නැතින, ඒ ගැන සිතුවිලිය තියෙනවා නැතින, මේ විදිහට අනිත්‍ය දැන ආකාරයේ අනිත්‍ය දැන මේ ධර්ම වල
මොකක්වත් ආත්ම වශයෙන් ගන්නට ඉතිරි නොවන ආකාරය දකින්න පුළුවන්. මේ විදිහට අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණ ධර්මයන් මත කර ගන්න පුළුවන් ওই ගාථාව තුළින්. මොකද පංචස්කන්ධ ධර්මයන් තියෙන එකම දුක. අනිත්‍යයි බයිනකොට ඒකත් දුකක්, ගන්නකොටත් දුකක්, අනමංගේ දේවල් පැහැර ගන්නකොටත් දුකක්. දුක් දෙන පංචස්කන්ධයේ ස්වરૂපය ඒක තමයි. ඒ නිසා ඒ විදිහට දුක්ඛ සත්‍ය මත කර ගන්නට පුළුවන්. ඊළඟට අපි මේවා ගැන නැවත නැවත සිහිපත් කරනවා. මට ගැව්වා, මට බැන්නා, මට මගේ දේවල් පැහැරගත්තා ආදී වශයෙන්. මෙතන අවිද්‍යාව පත්‍ය සංඛාරා, අවිද්‍යාව නිසා සංස්කාර ධර්ම දැසීම, සංඛාර පත්‍ය විඥාන, සංස්කාර නිසා නැවතීමක් පහළ වීමක් ආදී දකිමින් පටිච්චසමුප්පාද ධර්මයන් ලෝම ප්‍රතිලෝම වශයෙන් දැකලා මේ දීනියන් අවබෝධ කරගන්නට පුළුවන්. ඒ විදිහට නොයේ ආකාර තියෙන මේ ගාථා දෙක උනත් පාදක කරගෙන යන්නට පුළුවන් ගාථා. මේගේ ඥාන මට්ටම, ප්‍රඥා මට්ටම තීරණය කරගන්නටත් එක්ක තවත් ආකාර දෙක තුනකින් මේවා චන්න බල ඉවරෙන තවත් ආකාර දෙක තුනකින් මේකේ තුنين කොහොමද මම නිවන මතු කරගන්නේ, නිවන මට මතු කරගන්නට පුළුවන්ද කියලා බලන්න. එතකොට තමයි තමන්ගේ අවබෝධයක් බවට ඒකපත් වෙන්නේ. එතකොට එහෙම කළොත් එහෙම ඒකෙන් නිවන සුව ලබන්නටත් පුළුවන්කම ලැබෙනවා. මේ ධර්මයට අනුව පිළිපැද්දොත් යම මේ ඇයට මෙලොව යහපත නියත වශයෙන් සැලසෙනවා, පරලොව යහපත නියත වශයෙන් සැලසෙනවා. ඒවා විදර්ශනා ඇසකින් දැකීමෙන් පසු කී ආකාරයෙන් කටයුතු කරා නම් කවදා හෝ දවසක නිවන සුව ලබා දීමට ඒ කාරණා හේතු වාසනා වෙනවා. එසේම වේවා කියලා අපි ආශිර්වාද කරලා ආශිර්වාදනය කරලා මේ සරල දේශනාව දැන්වීම කරනවා. මේ කරපු සියලුම ප්‍රසන්න දෙවියන් අනුමෝදන් කරන්නේ සඳහා ආකාශත්හජ කියන පාඨය කියන්නේ ආකාශත්හජ බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චනන්දක්ඛන්ද ශාසනං ආකාශත්හජ බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චනන්දක්ඛන්ද දේශනං ආකාශත්හජ බුම්මත්තා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චනන්දක්ඛන්ද නම්පරන්ති තාපනේ කනිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්‍ය ඉදම්මේ පිඤ්ඤං ආසවත්තය සම්බලුක්ඛ